ආයුබෝවන් ඔයාලා සියලු දෙනාම සාදරයෙන් පිළිගන්නවා. අද මේ වීඩියෝ එකෙන් මම ඔයාලට අරන් එනවා කොහොමද මෙන්න මේ වගේ රෙක්ටැන්ගල් එකක් ඔයාලගේ මොබයිල් ස්ක්‍රීන් එකට ඇඩ් කරන්න කියලා Flutter සහ Flame භාවිතා කරලා. හරි. එහෙනම් අපි අද වීඩියෝ එක පටන් ගනිමු. මුලින්ම මම අලුතෙන් Flutter project එකක් create කරගන්නවා. දැන් මගේ Flutter project එක create වුණා. ඊට පස්සේ මම කරන්න ඕනේ Flame dependency එක මගේ Flutter project එකට add කරගන්න ඕනේ. ඒකට මම terminal එක open කරගන්න ඕනේ. ඒකින් තමයි මම view වලට ගිහිල්ලා මෙතනින් terminal එක open කරගන්නවා. ඊට පස්සේ terminal එකේ මම මෙන්න මේ command එක run කරනවා Flutter pub add flame කියලා. මේ command එක run කරලා අපිට පුළුවන් Flame dependency එක අපේ Flutter project එකට add කරගන්න. දැන් මගේ project එකට Flame dependency එක add වෙලා තියෙනවා. දැන් මම මගේ project එකේ pubspec YAML file එකට ගියොත් මෙතන බලා ගන්න පුළුවන් Flame වල තියෙන අලුත්ම version එක මගේ project එකට add වෙලා තියෙනවා. හරි. දැන් අපි බලමු කොහොමද rectangle එකක් අපේ mobile screen එකට add කරගන්නේ කියලා. ඒ කියන්නේ අපි rectangle component එක කොහොමද අපේ mobile screen එකට add කරන්නේ කියලා. ඒකට මම මුලින්ම කරන්නේ මේ lib කියන folder එක ඇතුලේ මම dart file එකක් create කරගන්නවා my component.dart කියලා. ඊට පස්සේ මම කරන්න ඕනේ class my component class එක create කරලා my component class එක extend කරන්න ඕනේ position component කියන class එකෙන්. මෙන්න මේ position component කියන class එක අපි extend කරාම මේ අපි දැන් create කරගත්ත my component කියන class එකට අපි create කරන component වලට අපිට පුළුවන් size දෙන්න, ඒ වගේම positions දෙන්න, angles දෙන්න. මෙන්න මේ වැඩ කරගන්න අපිට මේ position component කියන class එක අපි create කරගත්ත class එකකින් extend කරගන්න ඕනේ. ඊට පස්සේ rectangle component එක create කරගන්න මම render කියන inbuilt method එක create කරගන්නවා. මේ render කියන method එක ඇතුලේ තමයි අපි create කරගන්න ඕනේ rectangle එක. මුලින්ම මම කරන්නේ paint කියන class එකට instant එකක් create කරගන්නවා. ඊට පස්සේ මම paint කියන instance එකට color එකක් දෙනවා. paint.color කියන එකෙන් මෙතන ඔයාලට error එකක් පෙන්නන්නේ අපි මෙතනදී add කරගන්න ඕනේ material.dart කියන library එක. cascade operator එක use කරලා මේ විදිහට ලියන්න පුළුවන්.
ඔයාලට එක්කෝ මේ විදියට paint එක define කරන්න පුළුවන්. එහෙම නැත්නම් cascade operator එක use කරලා මෙන්න මේ විදියට එක line එකෙන් define කරන්න පුළුවන්. ඔයාලා මේ ක්‍රම දෙකෙන් එක ක්‍රමයකට paint එක define කරන්න. මම මේක අයින් කරලා මෙන්න මේ cascade operator එක use කරලා create කරගත්ත paint එකේ statement එක තියා ගන්නවා. ඊට පස්සේ අපි කරන්න ඕනේ අපේ canvas එකේ rectangle එක draw කරන්න ඕනේ. ඒකට ඔයාලා canvas dot draw rect කියන method එක add කරන්න ඕනේ. ඊට පස්සේ අපි ක්‍රියේට් කරන්න යන රෙක්ටෑන්ගල් එකේ සයිස් එක දෙන්න ඕනේ. ඒකට මම මෙන්න මේ ක්ලාස් එක ඇතුලේ onload method එක ක්‍රියේට් කරගන්නවා. ඊට පස්සේ මම මෙතන size කියලා මගේ rectangle එකේ size එක දෙනවා. අපි මෙතන දෙන්න ඕනේ x අක්ෂේ y අක්ෂේ අදාළව අපේ rectangle එකේ size එක මම 150 දෙනවා. ඊට පස්සේ මෙතන ක්‍රියේට් කරගත්ත size එක මම මේ draw rect කියන method එකේ parameter එකට add කරගන්නවා. size dot to rect කියන method එකත් එක්ක. හරි. ඊට පස්සේ මෙතන paint කියන parameter එකට මෙතන ක්‍රියේට් කරගත්ත paint එක දෙනවා. හරි. දැන් අපේ ක්‍රියේට් කරන්න යන රෙක්ටෑන්ගල් එකට සයිස් එකකුයි ඒ වගේම කලර් එකකුයි අපි දුන්නා මෙතනින්. මේ දුන්නා අපි මේ render කියන method එක ඇතුළේදී. ඊට පස්සේ අපි කරන්න ඕනේ අපි ක්‍රියේට් මෙතනින් draw කරගත්ත රෙක්ටෑන්ගල් එකට අපේ මොබයිල් ස්ක්‍රීන් එකේ කොතනද අපිට ඩිස්ප්ලේ කරන්න ඕන පොසිෂන් එක කියලා අපි දෙන්න ඕනේ. ඒක මම දෙන්නේ මෙන්න මේ onload කියන method එක ඇතුලේ. මෙතන මම position කියලා දෙනවා rectangle එක තියෙන්න ඕන position එක. හරි. දැන් අපි අපේ rectangle එක draw කරගෙන ඒ වගේම rectangle එක තියෙන්න ඕන position එකයි size එකයි දුන්නා. ඊට පස්සේ අපි create කරගන්න ඕනේ අපේ game class එක. ඒකට මම ආපහු මේ lib කියන folder එක ඇතුලේ අලුතෙන් dart class එකක් හදා ගන්නවා my game කියලා. ඊට පස්සේ මම මෙතන my game කියන class එකක් create කරගන්නවා. ඊට පස්සේ මම my game කියන class එක extend කරගන්නවා flame game කියන super class එකට. මං කලින් වීඩියෝ එකක් අරන් ආවා මොකද්ද මේ flame game කියන class එක කියලා. ඔයාලා මේ වීඩියෝ එක බැලුවේ නැත්නම් playlist එකේ තියෙන මේ flame game එකට අදාළ වීඩියෝ එක බලලා ඉන්න. ඒකේ මම පැහැදිලි කරා මොකද්ද මේ
flame game class එක ඒ වගේම අපිට මේ class එක ඇයි වැදගත් වෙන්නේ කියලා. ඊට පස්සේ මම මෙතන on load method එක create කරගන්නවා. මේ on load method එකෙන් තමයි අපේ game එකට ඔක්කොම components ටික load වෙන්නේ. මෙන්න මේ on load කියන method එක call වුණාම මෙතනින් මම create කරගත්ත my component කියන class එකට instance එකක් create කරගන්නවා. ඊට පස්සේ මම my component කියන class එක මෙතෙන්ට import කරගන්නවා. දැන් මට මේ class එකේ ඉඳන් my component කියන class එක access කරන්න පුළුවන්. මෙන්න මේ මම හදාගත්ත instance එක හරහා. ඊට පස්සේ මම my component කියන class එකෙන් හදාගත්ත rectangle එක game එකට add කරගන්නවා. මේ add කියන method එක පාවිච්චි කරලා මෙතනදී මම දෙනවා මේ මම හදාගත්ත my component instance එක. ඊට පස්සේ ඔයාලා මෙන්න මේ method එක ඒ sync කරගන්න. ඊට පස්සේ මම main.dart file එකට ගිහිල්ලා මේ main app කියන class එක අයින් කරගන්නවා. මට මේක අවශ්‍ය වෙන්නේ නැහැ. ඊට පස්සේ මේ run app කියන method එක ඇතුළේදී මම game widget class එක add කරගන්නවා. ඊට පස්සේ මම මෙතන game widget කියන class එකේ මේ game කියන parameter එකට මම create කරගත්ත මේ my game කියන class එකේ name එක දෙනවා. ඊට පස්සේ මේ my game කියන class එක මම import කරගන්න ඕනේ මෙන්න මේ main.dart file එකට. right දැන් අපි app එක අපි create කරලා ඉවරයි. මම මේක save all කරලා ඊට පස්සේ මම මේ මගේ app එක මම Edge browser එකෙන් run කරලා output එක ඔයාලට පෙන්නන්නම්. දැන් ඔයාලට පේනවා අපි දැන් create කරගත්ත app එක run කරාම මේ විදිහට screen එකේ green color rectangle එකක් display වෙලා තියෙනවා. අපිට මේ rectangle එකේ position එක change කරගන්න ඕන නම් ඔයාලා කරන්න ඕනේ my component class එකට ගිහිල්ලා මෙතනින් position කියන තැන තියෙන x y value දෙක ඔයාලා change කරන්න ඕනේ. මම මෙතන CI 250 දීලා save කරලා ආපහු මගේ application එක restart කරගන්නවා. දැන් ඔයාලට පේනවා අපි අපේ මේ rectangle component එක කලින් තිබ්බ position එකට වඩා වෙනස් වෙලා තියෙනවා. අපි ඊට පස්සේ දීපු මේ xy values දෙකට අදාළව. ඔයාලට මේ rectangle එකේ size එක වැඩි කරගන්න ඕන නම් මේ size කියන property එක ඔයාලා වෙනස් කරන්න ඕනේ. මම මේක 300 කියලා දෙන්නම්. 300යි 200ක් දීලා
මේක සේව් කරලා ආපහු hot reload කරනවා restart කරගන්නවා. එතකොට ඔයාලට පේනවා දැන් rectangle එකේ size එක 300යි width එක 300යි height එක 200ක් විදිහට change වෙලා තියෙනවා. අපිට මෙන්න මේ values change කරලා අපේ මේ rectangle එක size එක width එක position එක ඔයාලට color එක change කරගන්න ඕන නම් මෙතන මේ render කියන method එකේ මෙන්න මෙතනින් color එක change කරගන්න පුළුවන්. මම මේක red කියලා දෙන්නම්. ආපහු restart කරගන්නවා project එක. එතකොට color එක change වෙනවා green වල ඉඳන් red color එකට. right. හරි මම ඔයාලට ආපහු මේ code එක චුට්ටක් explain කරන්නම්. මම මේකේ මුලින්ම කරේ flame dependency එක add කරගත්ත මගේ project එකට. ඊට පස්සේ මම මගේ rectangle component එක create කරගන්න my component කියලා class එකක් create කරලා ඊට පස්සේ ඒක extend කරා position component කියන class එකෙන්. මේ position component කියන class එකෙන් අපිට පුළුවන් අපි create කරගන්න component එකට size එකක් ඒ වගේම position එකක් angle එකක් වගේ දීලා අපේ component එක change කරගන්න. ඊට පස්සේ කරන්න ඕනේ render කියන inbuilt method එක create කරගන්න ඕනේ. මේ render කියන inbuilt method එක ඇතුළේදී අපිට පුළුවන් අපේ rectangle එකට color එකක් දෙන්න. ඒ වගේම අපේ rectangle එක create කරගන්න. ඊට පස්සේ අපි මෙතන direct කියන method එක ඇතුළත දෙන්න ඕනේ අපේ rectangle එකේ size එකයි ඒ වගේම color එකයි. අපිට මෙන්න මේ onload කියන inbuilt method එක ඇතුළේදී පුළුවන් අපේ rectangle එකට position එකත් ඒ වගේම size එකක් දෙන්න. ඊට පස්සේ මම game කියන class එක create කරලා game class එක extend කළා flame game කියන class එකට. එතකොට අපිට පුළුවන් මෙන්න මේ flame game කියන class එකේ තියෙන onload කියන method එක override කරගන්න. ඊට පස්සේ මේ method එක ඇතුළේදී මම මුලින්ම කරේ කලින් create කරගත්ත my component කියන class එකට instance එකක් create කරලා ඊට පස්සේ මේ add කියන method එක පාවිච්චි කරලා මම game එකට add කරා මම කලින් create කරගත්ත component එක. ඊට පස්සේ main.dart file එකට ගිහිල්ලා runtime කියන method එක ඇතුළේදී game widget කියන class එක call කරලා ඒකේ game කියන parameter එකට මම create කරගත්ත my game කියන class එක මෙතනින් මම දුන්නා. එතකොට මගේ app එක run කරද්දී මෙන්න මේ my game කියන class එක call වෙලා අපි create කරගත්ත rectangle එක අපේ mobile screen එකේ අපිට බලා ගන්න පුළුවන්. මම හිතනවා ඔයාලට මේ වීඩියෝ එක පැහැදිලි වෙන්න ඇති කියලා. ඊළඟ වීඩියෝ එකෙන් මම ඔයාලට අරන් එන්නම් අපි මේ create කරගත්ත simple program එක කොහොමද අපි advanced විදියට create කරගන්නේ කියලා. ඔයාලා මගේ කලින් videos බැලුවේ නැත්නම් ඒ videos ටිකත් බලන්න. එතකොට ඔයාලට හොඳ අවබෝධයක් ලබා ගන්න පුළුවන් වේවි framework එක ගැන. අපි එහෙනම් ඊළඟ වීඩියෝ එකේදී හම්බෙමු.